මම අද ව්ලොග් එක මොකක්ද කියලා මං කියන්නම් අද. එහෙනම් හායි, අපි දැන් යනවා බෙල්වුඩ්. නම් ගිහින් තිබ්බේ නෑ, කලින් යන්න හිටියා ගොඩක් පාරවල්. නමුත් අපිට යන්න බැරි වුණා. ගිහින් බලමු බෙල්වුඩ් කොහොමද කියලා. Hi, welcome back to my YouTube channel. ඔන්න අද අපි යනවා බෙල්වුඩ්. බෙල්වුඩ් තියෙන්නේ නුවර ඉඳන් පැයෙන් විතර යන්න පුළුවන් දුරක. නුවර ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයා ගිහින් ඇති කියලා හිතනවා. මුලින්ම කියන්න ඕනේ ඔයාලා යනවා නම් දවල් නම් යන්න එපා. අපිට නම් සෙට් වුණේ තදම තද අවුව වෙලාව. ඒ නිසා හරියට වීඩියෝ එකක්වත් කරගන්න බැරි වුණා. යන්න කලින් දවසේ ඉඳන් මට සනීප නැතුව හිටියේ. ඒත් ඉතින් අද යනවා කියලා හිතලා තමයි ඔය යන්නේ. දන්න කෙනෙක් ඉන්නවා නම් මෙන්න මෙතන මේ මොකද්ද තියෙන්නේ කියලා යටින් කමෙන්ට් එකක් දාගෙනම යන්න. කැලේ තනිකර කැලයක්. හරි, අපි ආවා. ඇත්තටම ආවා කිව්වට අනේ යන්න බෑ. අපි ඔතන වැඩි වෙලාවක් හිටියේ නෑ. අඩුම තරමේ පැයක්වත් හිටියේ නෑ. මං හිතන විදියට අපි ආපහු ආවා. මං හිතන විදියට අපි ගියපු ටයිම් එකත් එක්ක තමයි මට බෙල්වුඩ් වැඩිය සෙට් වුණේ නැත්තේ. මොකද පිච්චෙනවා ඒ අවුව සැරට. ඒ තිබ්බ ටයිම් එකත් එක්ක මට වීඩියෝ ක්ලිප්ස් ගන්න බැරි වුණා. ඇත්තටම මං පොඩ්ඩයි වීඩියෝ කරලා තියෙන්නේ. වැඩි දෙයක් මේ ව්ලොග් එකේ නැහැ ඔයාලට බලන්න. ව්ලොග් එකක් එඩිට් කරන තරම්වත් වීඩියෝ ක්ලිප්ස් නැහැ. පුළුවන් තරම් කොහොම හරි එඩිට් කරලා දැන් වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ. කොහොම හරි පල්ලෙහාට බහිද්දිම මට උණ හොඳටම වැඩි වුණා. එතනින් පස්සේ කිසි දෙයක් වීඩියෝ කරේ නැහැ මම. බෙහෙතුත් අරන් තමයි කොහොම හරි ගෙදර ආවේ. මේ ව්ලොග් එක ඔච්චරයි. මේ චූටි ව්ලොග් එක බැලුවට ඇත්තටම thank you. එහෙනම් අදට ගිහින් එන්නම්. පරිස්සමෙන් ඉන්න. බයි..